Preview. ඉතින් අද වීඩියෝ එකෙන් අරන් යන්න තියෙන්නේ ඔයගොල්ලෝ මුලදී දැක්කා වගේ වීඩියෝ එකක් එහෙම නැත්නම් TikTok එකේ මේ දවස්වල ට්‍රෙන්ඩින් වෙලා තියෙන AI වීඩියෝස් හදාගන්න විදිය තමයි අද වීඩියෝ එකෙන් අරන් යන්නලා තියෙන්නේ. ඉතින් එහෙනම් අපි වැඩි කතා නැති යමු වීඩියෝ එකට. ඉතින් channel subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා අපේ channel එකේ join වෙන්න අමතක කරන්න එපා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් යාළුවනේ අපි මේ වැඩේ කරන්නේ වෙබ්සයිට් එක කරා. ඉතින් ඒ නිසා ඔයගලන්ට ෆෝන් එකකින්, කම්පියුටර් එකකින්, ටැබ්ලට් එකකින් වගේම ලැප්ටොප් එකකින් උනත් මේ වැඩේ කරගන්න පුළුවන්. ඉතින් අපි අපේ පාවිච්චි කරන වෙබ් බ්‍රවුසර් එකට යන්න ඕනේ මේ වැඩේ කරගන්න. ඉතින් මම යනවා Google එකට. ඉතින් Google එකට ගිහිල්ලා මේ විදිහට Pika Art කියලා මේ විදිහට ටයිප් කරගන්න ඕනේ. ඉතින් මේ වෙබ්සයිට් එකේ link එක පහළ description එකනොත් මම දාලා තියන්නම්. ඉතින් යාළුවනේ ඕගොල්ලන්ට මේ විදිහට තමයි මේ වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මේ වෙබ්සයිට් එක ඇතුළට යන්න ඕනේ. ඉතින් යාළුවනේ ඕගොල්ලන්ට වෙබ්සයිට් එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. ඉතින් යාළුවනේ අපි මේ වැඩේ කරන්න කලින් අපි මේ වෙබ්සයිට් එකේ account එකක් හදාගෙන ඉන්න ඕනේ. ඉතින් යාළුවනේ ඒකට කරන් තියෙන්නේ මෙන්න මේ sign in කියන කුඩ එකපාරක් touch කරන්න ඕනේ. ඉතින් යාළුවනේ ඊට පස්සේ ඔයගලන්ට මේ විදිහේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මම මේ sign in with Google කියන එක දෙනවා. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයගලන්ට මේ විදිහට ඔයගලන්ගේ ෆෝන් එකේ තියෙන Gmail address ටික බලා ගන්න පුළුවන්. ඉතින් ඕගොල්ලෝ ඊට පස්සේ ඒකෙන් එක Gmail එකක් select කරලා මේකට login වෙන්න ඕනේ. ඉතින් යාළුවනේ account එකට මේ වෙබ්සයිට් එක login වුණාට පස්සේ ඔයගලන්ට මේ විදිහේ ඉන්ටර්ෆේස් එක තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් යාළුවනේ ඔයගලන්ට මේ විදිහට ගොඩක් effects මේකේ බලා ගන්න පුළුවන්. ඉතින් මෙතනින් ඊට පස්සේ ඔයගලන්ට මේ effect ටික බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් යාළුවනේ මේ තියෙන්නේ මේ වෙබ්සයිට් එකෙන් හදා ගන්න පුළුවන් effects ටික. ඉතින් යාළුවනේ අපි මෙතනින් කැමති effect එකක් තෝරගෙන අපිට මෙතනින් image එකක් select කරන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ effect එක ගන්නවා. ඉතින් ඊට පස්සේ මෙතනින් ඔයගලන්ට යාළුවනේ image කියලා එකක් බලා ගන්න පුළුවන්. ඒක උඩ touch කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඕගොල්ලන්ගේ මීඩියා එකට අරන් යනවා ඕගොල්ලන්ව. ඉතින් ඊට පස්සේ ඕගොල්ලෝ කැමති ෆොටෝ එකක් මෙතෙන්ට දෙන්න ඕනේ. යාළුවනේ ඊට පස්සේ මෙන්න මේක උඩ එකපාරක් ටච් කරන්න ඕනේ. ඉතින් ඊට පස්සේ යාළුවනේ ටික වෙලාවක් ලෝඩ් වෙලා අපේ වීඩියෝ එක ජෙනරේට් වෙනවා. ඉතින් යාළුවනේ වීඩියෝ එක ජෙනරේට් වෙන්න නම් ටිකක් වෙලා යනවා. නමුත් අපිට මේ වීඩියෝ එක ජෙනරේට් වෙලා ඉවර වුණාට පස්සේ ගොඩක් හොඳ අවුට්පුට් එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම යාළුවනේ මේ වීඩියෝ එක අපේ ගැලරි එකටම ඩවුන්ලෝඩ් කරගන්නත් පුළුවන්. ඉතින් යාළුවනේ ඒකට කරන්න තියෙන්නේ අපිට මේ විදිහට මේ වීඩියෝ එක උඩ ක්ලික් කරලා මෙන්න මේ ඩවුන්ලෝඩ් අයිකන් එක ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. ඉතින් යාළුවනේ ඔන්න ඔය විදිහට තමයි මේ දවස්වල AI වලින් හදන වීඩියෝස් එහෙම නැත්නම් TikTok එකේ මේ දවස්වල වයිරල් වෙලා තියෙන AI වීඩියෝස් හදාගන්න. ඉතින් යාළුවනේ ඕගොල්ලන්ගේ TikTok page එකේ මේ විදිහේ වීඩියෝස් අප්ලෝඩ් කරලා ඕගොල්ලන්ගේ TikTok page එකේ reach එක හදාගන්න කැමති නම් අනිවාර්යයෙන්ම මේ කියලා දුන්නා වගේ වීඩියෝ එකක් හදලා ඕගොල්ලන්ගේ TikTok page එකට අප්ලෝඩ් කරන්න. එහෙනම් අපි තවත් මේ වගේ වටින සුපිරිම වීඩියෝ එකකින් හම්බ වෙනකම් ඕගොල්ලන්ට සුබ දවසක් වේවා. channel subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරලා channel එකට join වෙන්න. වගේම වීඩියෝ හොඳයි නම් වීඩියෝ එක like එකක් දාන්න අමතක කරන්න එපා. එහෙනම් අපි තවත් මේ වගේ සුපිරිම වීඩියෝ එකකින් හම්බෙමු.